I am proud to be a student of such a teacher. ඔගොල්ලෝ දැන් කියනවා නේද මම මේ වගේ ගුරුවරයෙක්ගේ ශිෂ්‍යෙක් වීම ගැන ආඩම්බර වෙනවා. ඕකේ. දැන් ඔන්න ටීචර් පුතාලටද උගන්වන්න යන්නේ new sentence pattern එකක් ඕගොල්ලන්ට කතා කරද්දී use කරන්න අනිවාර්යයෙන්ම හැකියාවක් තියෙන. දැන් ඕගොල්ලෝ මට ඇහෙනවා කියනවා I am proud to be a student of such a teacher. මේ වගේ ගුරුවරයෙක්ගේ ශිෂ්‍යෙක් වීම ගැන මම ආඩම්බර වෙනවා. ඕකේ. දැන් මේ පුතාලට මේ ඉගෙනගෙන තියෙන මෙන්න මේ sentence pattern එක use කරලා ඔයාට අවශ්‍ය විදිහට පුළුවන් වෙනස් කරන්න. ඒ කියන්නේ ඔන්න දැන් ටීචර් අද පුතාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේ sentence pattern එක ඔයාට අවශ්‍ය තැනට රචනාවක් ලියන්න යනකොට කතාවක් කරන්න යනකොට ඔයා කොහොමද වෙනස් කරගන්නේ කියලා. ඔන්න ටීචර් පුතාලට examples දීගෙන යනවා. First one, I am proud to be a citizen of such a country. දැන් ඔයාට එනවා essay එකක් ලියන්නට ඔයාගේ රට ගැන නේද? my country කියලා පුතාලට essay එකක් ලියන්න આવොත් අනිවාර්යයෙන්ම මේ sentence pattern එක ඔයාට වෙනස් කරන්න පුළුවන්. I am proud to be a citizen of such a country. I am proud to be a citizen of such a country. Okay. What is the meaning of this? මම මේ වගේ රටක පුරවැසියෙක් වීම ගැන ආඩම්බර වෙනවා. එහෙනම් ඔන්න first one, I am proud to be a student of such a teacher. මේ වගේ ගුරුවරයෙක්ගේ ශිෂ්‍යෙක් වීම ගැන මම ආඩම්බර වෙනවා. And also second one, පුතාලට පුළුවන් කියන්නට I am proud to be a citizen of such a country. මේ වගේ රටක පුරවැසියෙක් වීම ගැන මම ආඩම්බර වෙනවා. Okay, then third one. ඔන්න ටීචර් පුතාලට මේ වාක්‍ය රටාවෙන් දැන් රට ගැන කියන්න යනකොට ඔයාට පුළුවන් මේක වෙනස් කරගන්න. I am proud to be a citizen of such a country. Okay, then ඔන්න ඔයාට කියන්න පුළුවන් I am proud to be a villager of such a village. ඒ මොකක්ද ටීචර් මේ කියන්නේ? I am proud to be a villager of such a village. ඒ කියන්නේ පුතේ මම මේ වගේ ගමක ගම්වැසියෙක් වීම ගැන ආඩම්බර වෙනවා. Okay, then first one, I am proud to be a student of such a teacher. Then second one, I am proud to be a citizen of such a country. And also third one, I am proud to be a villager of such a village. මේ වගේ ගමක ගම්වැසියෙක් වීම ගැන මම ආඩම්බර වෙනවා. And also okay, fourth one විදිහට ඔයාට කියන්න පුළුවන් I am proud to be a daughter of such a mother. I am proud to be a daughter of such a mother. මම මේ වගේ අම්මා කෙනෙක්ගේ දුවෙක් වීම ගැන ආඩම්බර වෙනවා. I am proud to be a daughter of such a mother. මම මේ වගේ අම්මා කෙනෙක්ගේ දුවෙක් වීම ගැන ආඩම්බර වෙනවා. එහෙනම් ඔන්න අපි හතරවෙනි වාක්‍ය කිව්වා I am proud to be a daughter of such a mother. ඔව් දැන් පුතාලට පුතාගේ අම්මා ගැන ලියන්න එනම රචනාවක් නේද? ඔයා ලියන අතරතුර අවසානයේට හරි මැදද හරි ඔයාට මේක එකතු කරන්න පුළුවන්. I am proud to be a daughter of such a mother. මම මේ වගේ අම්මා කෙනෙක්ගේ දුවෙක් වීම ගැන ආඩම්බර වෙනවා. Okay, දැන් ඒ වගේ තමයි ඊළඟට කියන්න පුළුවන් පුතාලටත් මොකක් කියලාද? I am proud to be a son of such a father. මම මේ වගේ තාත්තා කෙනෙක්ගේ පුතෙක් වීම ගැන ආඩම්බර වෙනවා. එහෙනම් ඔන්න I am proud to be a son of such a father. ඔන්න පුතාලටත් එහෙනම් කියන්න පුළුවන් මම මේ වගේ තාත්තා කෙනෙක්ගේ පුතෙක් වීම ගැන ආඩම්බර වෙනවා. ඕකේ, දැන් පුතාලට වැටහෙනවා ඇති අපි කොහොමද මේක වෙනස් කරන්නේ. නේ හරිම ලේසි වාක්‍ය රටාව මේ sentence pattern එක ඔයා ඉගෙන ගත්තට පස්සේ ඔයාට හරිම ලේසි මොකක්ද වෙනස් කරන්න විතරයි තියෙන්නේ. නේද? දැන් අපි මුලින් ඉඳලා බැලුවොත් I am proud to be a student of such a teacher. I am proud to be a citizen of such a country. I am proud to be a villager of such a village. Then teacher අවසානට කියලා දුන්නා I am proud to be a daughter of such a mother. I am proud to be a son of such a father. Okay, එහෙනම් දැන් පුතාලට වැටහෙනවා ඇති මේ sentence pattern එකේදී පුංචි කොටසයි වෙනස් වෙන්නේ. නේද? එහෙනම් අපිට තැන් දෙකට දෙපැත්තට දෙකක් දාන්න පුළුවන් වෙනස් කර කර නේද? I am proud to be a citizen of such a country. Citizen
country. ඒ විදිහට අපිට අපි ලියන රචනාවකදී ඒ වගේම පුතාලට කතා කරන්න යනකොට උනත් මේ sentence pattern එක use කරන්න හැකියාවක් තියෙනවා. නේද? ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් I am proud to be a player of such a team. මම මේ වගේ කණ්ඩායමක ක්‍රීඩකයෙක් වීම ගැන ආඩම්බර වෙනවා. I am proud to be a player of such a team. මේ වගේ කණ්ඩායමක ක්‍රීඩකයෙක් වීම ගැන ආඩම්බර වෙනවා. And also you can say I am proud to be a student of such a school. Okay, දැන් පුතාලා ආඩම්බර වෙනවා නේද පුතාලගේ ඉස්කෝලේ ගැන නේද? ඔයගොල්ලෝ කියනවා I am proud to be a student of such a school. මම මේ වගේ පාසලක ශිෂ්‍යයෙක් වීම ගැන ආඩම්බර වෙනවා. මම මේ වගේ පාසලක ශිෂ්‍යයෙක් වීම ගැන ආඩම්බර වෙනවා. Okay, now can you understand? Okay, then පුතාලට තව කියන්න පුළුවන් I am proud to be a student of such a class. මම මේ වගේ පන්තියක ශිෂ්‍යයෙක් වීම ගැන ආඩම්බර වෙනවා. නේද? ඇත්තටම ඔයගොල්ලෝ මේ වෙද්දි ටීචර්ගේ පන්තියෙන් ඉගෙන ගන්න එක ගැන ආඩම්බර වෙනා ඉන්නවනේ. අනිවාර්යයෙන්ම මේ ටීචර් පුතාලට කියලා දෙන විදිහට මේ sentence pattern ඔයාලගේ රචනාවක් ලියන්න යන විට අනිවාර්යයෙන්ම වැදගත් වෙයි. නේද? ඔයාගේ පන්තිය ගැන කියනවා, ලියනවා නේද? I am proud to be a student of such a class. I am proud to be a student of such a class. මම මේ වගේ පන්තියක ශිෂ්‍යයෙක් වීම ගැන ආඩම්බර වෙනවා. Okay, එහෙනම් ඔන්න ටීචර් දැන් ඔයගොල්ලන්ට මේ sentence pattern එකේ වාක්‍ය රටක් කිහිපයක්ම නේද? එහෙනම් ටීචර් ඔන්න කියලා දුන්නා පුතාලට. නේද? අපි මුලින් ඉඳලා මතක් කරගෙන යමු. I am proud to be a student of such a class. I am proud to be a student of such a teacher. I am proud to be a villager of such a village. I am proud to be a citizen of such a country. I am proud to be a daughter of such a mother. I am proud to be a son of such a father. I am proud to be a student of such a school. I am proud to be a player of such a team. Like that. එහෙනම් ඔන්න යාළුවන්ට තේරෙන්නේ නැති පුතේ මොකක්ද මේ sentence pattern එක අපි කොයි වගේ තැනකද අපිට ඒක use කරන්න හැකියාවක් තියෙන්නේ කියන එක නේද? එහෙනම් ඔන්න ටීචර් පුංචි කොටසක් ඉගැන්වුවේ පුතාලට හරිම සරල විදිහට ඔයා ලියන රචනාවට අනුව ඔයාට මේ වාක්‍ය රටාව ගලප ගන්න හැකියාව තියෙනවා. එහෙනම් ඔන්න ටීචර් ඊළඟටත් ඔයාලට ලස්සන sentence pattern එකක් අරගෙන එන්නම් ඉදිරියට ඔයගලන්ට සරල වෙන විදිහට සහ ඔයගලන්ගේ රචනා ලියන තැනට කතා කරන තැනට හරිම වැදගත් වෙන විදිහට. ඉතින් ඔන්න ටීචර් ආයෙමත් ඔයගලන්ට sentence pattern එකක් අරගෙන අනිවාර්යෙන්ම එනවා.